හයි ගයිස්, ඉතින් කොහොමද ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ අපේ e-shop එකක් හදන වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකේදී කතා කරා අපේ ඩිසයින් එක හදාගන්න කොහොමද කියලා. අපි දෙවෙනි වීඩියෝ එකේදී කතා කරා අපේ sign up form එක ප්‍රෝග්‍රෑම් කරන්න කොහොමද, sign up process එක හදාගන්න කොහොමද සහ data validation කරන්න කොහොමද කියලා. ඉතින් එතක අපි එතනදි කතා කරා අපි database එකත් එක්ක අපි connection එක හදාගන්නේ කොහොමද? ඒ connection එක තුර අපි කෝඩයක් execute කරලා අපි data ටික database එකට දාගන්නේ කොහොමද? ඔන්න ඔය කතා ටික අපි කතා කරා. ඉතින් අපි අද බලන්න යන්නේ අපේ sign in form එක කොහොමද අපි program කරගන්නේ, sign in process එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා දැන් අපි account එකක් හදලා account එකේ data ටික දැන් database එකට යවුවට පස්සේ අපේ account එක create වුණාට පස්සේ අපිට account එකට log වෙන්න පුළුවන් වෙන්න බෑ. අන්න ඒකට තමයි අපි sign in වෙනවා කියලා කියන්නේ. ඉතින් අපි ගත්තොත් දැන් අපේ sign in design එක මෙන්න මේකනේ තියෙන්නේ. ඔයගොල්ලෝ දැන්නවත් දන්නවා ඒක. මේකේ අපිට තියෙනවා අපේ email එක අපි දීලා තියෙන email එක අපි දැන් මෙහෙම කරමු. අපි ඔන්න දැන් අලුතෙන් කෙනෙක්ව sign up කරමු. මම දාන්නම් මෙහෙම දාමු. එතකොට අපේ email address එකක් දාමු tertiary@gmail.com and අපි password එකක් දාමු. ඊට පස්සේ අපි mobile number එකක් දාමු. ඊට පස්සේ අපි gender එකක් select කරලා sign up කියන එක දුන්නා. දැන් ඔන්න registration successful. අපි register වුණා. හරි. දැන් අපි register වෙලා ඉන්නේ. දැන් අපි යන්න ඕන මොකේද? sign in වෙන්න. නේද? දැන් අපි register වුණා. register වෙච්ච account එකෙන් දැන් අපි sign in වෙන්න ඕන. ඔන්න මම දැන් මේ account name එක දෙනවා. අපේ email එක. ඊට පස්සේ අපි දීපු password එක දීලා බලමු. sign in. අන්න sign in වුණාට පස්සේ දැන් මම home page එකට redirect වුණා. ඔව් දැන් අපි දැන් ඔයගොල්ලෝ පේනවා තාම home page එක හදලා නැහැ. අපි බලමු ඉස්සරහට කොහොමද වැඩි වෙන්නේ කියලා. දැන් ඔන්න දැන් redirect වුණා. දැන් තේරුණා නේද වැඩේ? sign in වෙනවා කියන process එක මම හිතනවා දැන් ඔයගොල්ලන්ට තේරුණා කියලා. දැන් කොහොමද මේ වැඩ අපි කරලා තියෙන්නේ? අන්න ඒක අපි දැන් බලමු. හරි. එතකොට අපි දැන් ඉන්නේ sign in box එකේ. sign in box එකේ දැන් ඔයගොල්ලෝ දන්නවා design එක හැදුවේ කොහොමද කියලා අපි දන්නවා. ඒතර මෙන්න මේ කොටස ගැන මේ PHP කෝඩ් එකක් දාලා තියෙන ගැන ඔයගොල්ලෝ වැඩි හිතන්න. මම මේක තව ටික එක්ස්ප්ලেইন කරනවා. හරි. එතකොට දැන් ඔන්න අපි කලින් ඩිසයින් එක හදාගෙන තියෙනවා. ඩිසයින් එකේ sign in කියන බටන් එක ක්ලික් කරද්දී මොකද්ද? sign in කියන බටන් එක ක්ලික් කරද්දී sign in කියන ෆන්ක්ෂන් එක කෝල් වෙන්න කියලා මම කියලා තියෙනවා. මේ on click එකේදී sign in කියන ෆන්ක්ෂන් එක කෝල් වෙන්න කියලා මම කියලා තියෙනවා. එතකොට අපි බලමු sign in ෆන්ක්ෂන් එකේ මොනවද තියෙන්නේ කියලා. sign in ෆන්ක්ෂන් එක ගත්තාම ඒකේ තියෙනවා document.getElementById email to මොකද්ද කියන්නේ? මෙන්න මේකේ තියෙන email to කියන ID එකෙන් තියෙන input field එක. අපේ email එක input කරගන්න input field එක අල්ලගන්න කියලා කියනවා. ඒක අල්ලගන්නවා email කියලා variable එකකින්. ඒ වගේම password එක enter කරන field එක password කියලා variable එකකින් අල්ලගන්නවා. ඒ වගේම remember me කියන tick එක. ඔයාලා දැකලාද මේ? අපේ account එක log එකේ remember me කියලා tick එකක් දාන්නේ. මෙන්න මේ ටික අපි password අමතක වෙනවා නම් අපි remember me කියන ටික එක දාලා අපි sign in වෙනවා. හරි. යන්නේ ටික එක දාලාද කියන එක ඒ ටික එක අපි අල්ල ගන්නවා ඒ check box එක අපි අල්ල ගන්නවා මෙන්න මේ remember me කියන variable එකෙන්. ඊට පස්සේ අපි මොකද කරන්නේ? දැන් අපි කලින් වගේම අපි අල්ලගත්ත data ටික අපි යවන්න ඕන අපේ server side එකට. ඒක අපි මොකද කරන්නේ? අපි කලින් වගේම form එකක් හදලා form එක through අපි මේ data ටික යවනවා. හරි. ඉතින් අපි අලුතෙන් ෆෝම් එකක් හදාගන්නවා new form data කියලා. මම මේක form කියන variable එකෙන් අල්ලගන්නවා. ඊට පස්සේ අපි form එකට data add කරනවා form.append කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා name value pair එකක් විදිහට තමයි form එකට data add කරන්නේ. ඉතින් මෙතනදී email එකට name එක විදිහට e කියලාත් එතකොට අපි email කියන variable එකෙන් අල්ලගත්ත එකේ value එක අපි email.value කියලාත් අපි දීලා තියෙනවා. මේ විදිහටම password එක remember me කියන එක අපි මෙතනදී අපි බලන්න remember me කියන එක අපි value එකක් අපි enter කරන්නේ නැහැනේ. එතකොට අපි බලන්නේ ඒක check ද අපි ඒක ටික් එක දාලාද අන්න ඒක අල්ලගෙන ඔන්න ඒක අතයි ෆෝම් එකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ අපි මොකද කරන්නේ? අපේ ෆෝම් එක අපි යවන්න ඕන. ෆෝම් එක යවන්නේ මොකෙන්ද? අපි ෆෝම් එක යවන්නේ XML HTTP request එකක් හරහා. ඉතින් අපි අලුතෙන් request එකක් හදාගන්නවා variable එකක් request කියලා variable එකකට. ඊට පස්සේ අපි බලනවා request එකේ already state change එකට මම assign කරනවා anonymous function එකක්. ඊට පස්සේ බලනවා මේ function එක ඇතුලේ
අපේ රික්වෙස්ට් එකේ ස්ටේටස් එක 200ද ඒ වගේම රෙඩි ස්ටේට් එක 4ද කියලා. ඊට පස්සේ අපි මොකද කරන්නේ? ඒක හරිනම් අපි රික්වෙස්ට් එක යවුවට පස්සේ අපි එහෙන් එන රෙස්පොන්ස් ටෙක්ස්ට් එක රික්වෙස්ට් එකත් එක්ක එන රෙස්පොන්ස් ටෙක්ස්ට් එක අපි අල්ල ගන්නවා රෙස්පොන්ස් කියලා වේරියබල් එකකින්. හරි. ඊට පස්සේ මේ කෝඩ් එකත් මම එක්ස්ප්ලেইন කරන්න පස්සේ හරි. ඊට පස්සේ අපි request.open කියලා අපි රික්වෙස්ට් එක යවනවා. නෑ request.open කියලා අපි රික්වෙස්ට් එක යවන්න විදිහ කියන. අපි මොකද්ද කොහොමද යවන්නේ? post method එකෙන් කොහෙටද යවන්නේ? sign in process.php කියන ෆයිල් එකට මොකක්ද යවන්නේ method එක ajax වලින්. ඒක නිසා තමයි අපි true කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි රික්වෙස්ට් එක යවනවා. රික්වෙස්ට් එක යවද්දි රික්වෙස්ට් එකත් එක්ක අපි මෙන්න හදාගත්ත ෆෝම් එකත් යවනවා. හරි. දැන් අපි බලමු sign in process.php ෆයිල් එක අපි කොහොමද හදලා තියෙන්නේ කියලා. හරි. එතනදී මුලින්ම අපි connection.php කියලා අපේ include කියලා අපි connection එක අපි මෙතනට දාගෙන තියෙනවා. ඊට පස්සේ අපි දැන් post method එකෙන් අර server client side එකෙන් ඉඳන් ආපු data ටික අපි මෙතන අල්ල ගන්නවා $_post කියලා name එකකින් අපි අල්ල ගන්නවා මේ data ටික. e අකුරෙන් අපි ගත්තේ email එක, p කියලා ගත්තේ password එක, r කියලා ගත්තේ remember කියන tick එක. හරි. ඊට පස්සේ අපි දැන් මේකේ data validate කරන්න ඕන. දැන් මෙතනදී අපිට validation වලදී ලොකු දෙයක් කරන්න නැහැ. මොකද මෙතනදී අපි ගන්න database එකට අපි දාපු data නේ. database එකට enter කරලා තියෙන data. ඒතකොට validate වෙලා නම් තමයි එන්න වෙන්නේ. හරි. එතකොට මෙතනදී අපි මුලින්ම බලන්න ඕනේ මේගොල්ලෝ මේ field එක හිස්ද තියලා තියෙන්නේ. කියන්නේ කෙනෙක්ට පුළුවන් දැන් මෙතන හිස් මෙන්න මෙහෙම තියලා මෙතන sign in කෙනෙක් click කරන්න. එහෙම වුණොත් මේ please enter your password කියලා වැටෙනවා. මොකද අපි ඒක validate කරලා තියෙන්නේ. හරි. එතකොට අපි මෙතන බලන්නේ empty ද කියලා. email එක empty ද කියලා බලනවා. empty නම් මෙන්න මේක display වෙන්න කියන enter your email address කියලා. ඒ වගේම password එකටත් අපි ඒ වැඩේම කරලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි මොකද කරලා තියෙන්නේ? අපි බලනවා database එකෙන් කලින් වගේම දැන් connection එක through ඔන්න දැන් database එකට අපි යනවා. database එකේ අපි search query එකක් දානවා. search query එකෙන් අපි මොකද කරන්නේ? select all from user. user කියන table එකේ තියෙන ඔක්කොම data ගන්න කියන මොනවද? මේ email එක. email කියන column එකට තියෙන්න ඕන මෙන්න මෙතන අපි enter කරපු email එක. ඒ වගේම password එක තියෙන්න ඕන අපි enter කරපු password එක. මෙන්න මේ දෙක තියෙන මේ දෙක තියෙනවා නම් ඒ ටික ඔය තියෙන දේවල් ටික ඔක්කොම ෆිල්ටර් කරලා අපිට ගන්න කියලා කියනවා. අන්න ඒ විදිහට අපි ගන්න data ටික ඒ table එක අපි අල්ල ගන්නවා rs කියලා variable එකකින්. ඊට පස්සේ අපි බලනවා rs එකේ num rows කියලා rows කීයක් තියෙනවද කියලා. දැන් මෙන්න මේ වගේ තියෙන්න පුළුවන් එක row එකයිනේ නේද? එකම user කෙනෙක්ට එකම email එකකින් register වෙන්න බෑ දෙපාරක්. එකපාරයිනේ පුළුවන්. එහෙනම් මොකද වෙන්නේ? එක row එකයි තියෙන්න පුළුවන්. එහෙනම් අපි බලනවා row තියෙන්නේ එකයිද? මේ row number එක කීයද කියලා බලනවා එකයිද? එකයි නම් අපි echo කරනවා මොකද්ද? success කියලා. මොකද්ද echo කරන්නේ? success කියලා. හරි. ඔන්න දැන් success කියලා echo කරා. echo කරාට පස්සේ ඔන්න ඒකේ නම මොකද්ද? අපේ මෙතන response එකට එනවා. ඊට පස්සේ අපි බලනවා response එක success ද? හරි success. එහෙනම් මොකද කරන්නේ? window.location කියලා ඔන්න අපි location එක change කරනවා home.php විදියට. එතකොට මොකද වෙන්නේ? අපි මෙතන හරියටම sign in වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපි හරි email password දීලා sign in කියන click කරාට පස්සේ success ඒක නිසා අපි යනවා home.php කියන ෆයිල් එකට නැත්නම් අපි home එකට redirect වෙනවා. හරි. ඔන්න ඔහොම තමයි අපේ sign in process එක සිද්ධ වෙන්නේ.